ශිරාණි තිලකවර්ධන ශ්‍රේෂ්ඨ අධිකරණ හිටපු විනිසුරුවරිය හා ජනක රත්නායක හිටපු අගවිනිසුරුවරිය සේවයෙන් පහ කිරීමට චේතනාත්මකව පාර්ලිමේන්තු කාරක සභාව ඉදිරියේ සාක්ෂි දුන්නාද? සුමිත් කොඩිතුවක්කු විසින් 2023 ජුලි 3 වනදා. අහ කොටස. ශිරාණි තිලකවර්ධන විනිශ්චයකාරතුමිය විසින් ට්‍රිලියම් නීති කෘත්‍යයන්ට අදාළව පවත්වන ලද පරීක්ෂණයන්හිදී අරපතල වංචාවක් හා විෂමතාවයන් පිළිබඳව සැකයට ලක් වූ ට්‍රිලියම් රෙසිඩන්සීස් සමාගමේ විධායක අධ්‍යක්ෂ ජනක රත්නායක මහතා කිට්ටු සබඳතාවයක් ඇති කර ගනිමින් ඔහුගෙන් මිලියන 1.6ක මුදලක් වට්ටමක් ලෙස ලබා ගනිමින් මෙම ගනුදෙනුවේදී අග්‍රවිනිශ්චයකාරතුමිය යෙදී ඇති ක්‍රියාකලාපයකින් අනතුරුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 90.5 දෙනෙක්ගෙන් යුත් විනිශ්චය මඬුල්ලක් ඉදිරියේ මෙම නඩුව විභාග කිරීමට කරන ලද ඉල්ලීම පිළිබඳව නියෝගයක් ලබා ප්‍රතික්ෂේප කරමින් තමා වෙනත් පරිබාහිර විනිශ්චයකරුවන් දෙදෙනෙකු සමග නීති කෘත්‍ය ඇසීමට තීරණය කොට වසර 1.1.2 තිස්සේ දැඩි කැපවීමකින් කටයුතු කළ ශිරාණි තිලකවර්ධන මහත්මිය මෙම නීති කෘත්‍ය ඇසීමෙන් ඉවත් කිරීම සංවිධානාත්මකව හා යම් අරමුණක් සහිතව සිදු කළ බව මෙම කමිටුව නිගමනය කරයි. තමා කිසිවිටකත් ස්වේච්ඡාවනේ මෙම නීති කෘත්‍යයන් විනිශ්චය කිරීමෙන් ඉවත් නොවූ බවත්, එම නීති කාර්යයන්ගෙන් ඇය ඉවත් කර ඇති බව දැන ගැනීමෙන් තමන් විමතියට පත් වූ බවක් ඇය කියා සිටියාය. විශේෂයෙන්ම ජනක රත්නායක මහතා සාක්ෂි දෙන අවස්ථාවේදී කමිටු සමාජිකයෙකු විසින් පවසන ලද පහත සඳහන් ප්‍රශ්නවලට ඔහු කිසිදු උත්තරයක් ලබා දීමෙන් වැළකීවෙන් ඒ බව තරයේම තහවුරු කරයි. මේ ප්‍රශ්න සහ පිළිතුරු සඳහන් ඡේද පහත සඳහන් පරිදි වේ. ගරු නිමල් සිරිපාලද සිල්වා මහතා, ඔබ එතුමියට ලක්ෂ 16ක ඩිස්කවුන්ට් එකක් දුන්නයින් පස්සේ ඔබ හිතුවේ නැද්ද ඒක සදාචාරාත්මක නැහැ කියලා? ඔබ හිතුවේ නැද්ද එතුමියගෙන් බැහැරව ඒ නඩුව ගන්නා ඕනෑ කියලා? ඒ සම්බන්ධයෙන් ඔබතුමාට නීතිඥවරුන්ට උපදෙස් දුන්නේ නැද්ද? ඔබතුමාගේ නම කියපු හින්දා එකක් දෙනවා. ගරු විමල් වීරවංශ මහතා, එහෙම හිතාගෙන දන්නාද? ගරු නිමල් සිරිපාලද සිල්වා මහතා, යම් හැව එකක් ගන්න බලාපොරොත්තුවෙන් දුන්නු එකක් නේ. චීෆ් ජස්ටිස් එක්ක හොඳින් හිටියොත් අපට මොකක් හරි ගනුදෙනුවක් කරන්න පුළුවන් කියලා ඔබතුමාගේ යටි හිතේ හරි එවැනි අදහසක් තිබෙන්න ඇති නේද? ජනක රත්නායක මහතා, උත්තරයක් නැහැ. ගරු විමල් වීරවංශ මහතා, නැත්නම් කාර්යවසම් මහතා එහෙම යෝජනාවක් කළාද? ජනක රත්නායක මහතා, උත්තර නැත නොආන්සර් කමිටු සමාජිකයෙකු විසින් අසල ලද ප්‍රශ්නයකට ඔහු ලබා දුන් පහත දැක්වෙන පිළිතුරු වලින් මේ බව තවදුරටත් සනාථ වේ. ගරු නිමල් සිරිපාලද සිල්වා මහතා, ඒ වෙලාවේ ඔබතුමා එහෙම ළඟ පාතක සිටියේ නැද්ද? දැන් චීෆ් ජස්ටිස් එනවා. ඔබතුමා රුපියල් 1.6 මිලියන් ඩිස්කවුන්ට් එකක් දීලා තිබෙනවා. ඔබතුමා හරි ආසයි. චීෆ් ජස්ටිස්ට රුපියල් මිලියන 1.6ක සිජදමබේ එකක් දීලා තිබෙනකොට ඔබතුමා කිව්වේ නැද්ද? චීෆ් ජස්ටිස් මේ පැත්තේ මේවා අත්සන් කරන්න ආවොත් මටත් කතා කරන්න කියලා කිව්වේ නැද්ද ඔබතුමා? ඇත්ත කියන්න. ජනක රත්නායක මහතා, ඒක තමයි ඩීඩ් එකේ මමම අත්සන දැම්මේ. උප්පුව පෙන්වයි. මේ මම මේ ඩීඩ් එකේ අත්සන් කරලා තිබෙන්නේ. එතුමිය හම්බ වෙලා මමම තමයි අත්සන් කළේ ඩීඩ් එකට. ගරු නිල් සිරිපාලද සිල්වා මහතා, එතුමිය හම්බ වුණා. මුණ ගැහුණා. ජනක රත්නායක මහතා, මම හම්බ වුණා දෙපාරක්. ගරු නිමල් සිරිපාලද සිල්වා මහතා, මොනවද ඒ වෙලාවේ සාකච්ඡා කළේ? ජනක රත්නායක මහතා, ඒ වෙලාවේදී සාකච්ඡා කළේ අපාර්ට්මන්ට්ස් ගැන කතා කළා. මම ගිහින් එතුමියට අපාර්ට්මන්ට්ස් එකේ යතුරු බාර දීලා
එතුමිය ඔක්කොම පෙන්නුවා. මම හිතන්නේ මේ ට්‍රිලියම් එකේ අවුරුදු 4ක් වැඩ කළාට එකම එක ඩීඩ් එකයි මම අත්සන් කරලා තිබෙන්නේ. මේ ඩීඩ් එක විතරයි. ගරු විමල් සිරිපාලද සිල්වා මහතා, මේ ඩීඩ් එක විතරයි. ජනක රත්නායක මහතා. ගරු විමල් සිරිපාලද සිල්වා මහතා, ඔබ විශේෂත්වයක් මේ ට්‍රාන්සැක්ෂන් එකේදී දැක්වුවා. අනෙකුත් සේවා දායකයන්ගෙන් පරිබාහිරව. ජනක රත්නායක මහතා. ගරු විමල් වීරවංශ මහතා, ඒ අයට නොදන්වන මට්ටමේ. ජනක රත්නායක මහතා, ඒ එක විතරයි. මම ට්‍රිලියම් එකේ අත්සන් කරලා තිබෙන්නේ. ජනක රත්නායක මහතා, ඒ වෙලාවේදී සාකච්ඡා කළේ අපාර්ට්මන්ට්ස් ගැන කතා කළා. මම ගිහින් එතුමියට අපාර්ට්මන්ට්ස් එකේ යතුරු බාර දීලා එතුමියට ඔක්කොම පෙන්නුවා. මම හිතන්නේ මේ ට්‍රිලියම් එකේ අවුරුදු 4ක් වැඩ කළාට එකම එක ඩීඩ් එකයි මම අත්සන් කරලා තිබෙන්නේ. මේ ඩීඩ් එක විතරයි. ගරු විමල් සිරිපාලද සිල්වා මහතා, මේ ඩීඩ් එක විතරයි. ජනක රත්නායක මහතා. ගරු විමල් වීරවංශ මහතා, ඒ අයට නොදන්වන මට්ටමේ. ජනක රත්නායක මහතා, ඒ ඩීඩ් එක විතරයි. මම ට්‍රිලියම් එකේ අත්සන් කරලා තිබෙන්නේ. මෙම චෝදනාව පිළිබඳව නිගමනයකට පැමිණීමේදී ඉහත විස්තර කරන ලද සාක්ෂි විශ්ලේෂණයන් හා ඉදිරිපත් වූ කරුණු පිළිබඳවත්, විෂමාචාරය සම්බන්ධව අදාළ නීති මූලධර්මයන් පිළිබඳවත් කාරක සභාව සිය අවධානය යොමු කරන ලදී. මෙයට අදාළ මූලධර්මයන් පිළිබඳව ඉංග්‍රීසි නීතියේ පිළිගත් නීති හා සම්ප්‍රදායන් පිළිබඳවත්, මේ පිළිබඳව ලෝකයේ රටවල් ගණනාවක ලබා දී ඇති නඩු තීන්දුව පිළිබඳවත් අපගේ දැඩි අවධානය යොමු කරන ලද බව වාර්තා කරනු කැමැත්තෙමි. පරිශීලනයේ පහසුව තකා අපගේ අවධානයට යොමු වූ නඩු තීන්දුව හා වෙනත් ලේඛනයන්ගෙන් උපුටා ගන්නා ලද නීතිමය කරුණු ඉංග්‍රීසි භාෂාවෙන් පහත සඳහන් පරිදි ඉදිරිපත් කරමි. Times v. Proprietors of Grand Junction Canal 1852, 3, H, L. Car 759, Tenor 301, the House of Lords, after consulting the judges, set aside a decision of the Lord Chancellor, Lord Cottenham, granting relief to a company in which he was a substantial shareholder. In the course of his speech, Lord Campbell C.J. said, "No one can suppose that Lord Cottenham could be, in the remotest degree, influenced by the interest he had in this concern, but, my lords, it is of the greatest importance that the maxim that no man is to be a judge in his own cause should be held sacred, and that is not to be confined to a cause in which he is a party, but applies to a cause in which he has an interest. This will be a lesson to all inferior tribunals to take care not only that in the decrees they are not influenced by their personal interest, but to avoid the appearance of laboring under such influence. In Lacabale Limited, Bayfield Pro Ertes Limited, and 4 others matters, 2000, all ER 65 at P70, it was stated that if a judge has a personal interest in the outcome of an issue which he is to resolve, he is improperly acting as a judge in his own cause, and that such a proceeding would, without more, undermine public confidence in the integrity of the administration of justice. In England, for a long time, a person who had a pecuniary interest in the outcome of a case was regarded as disqualified to adjudicate, no matter how small the interest. Thus in R.V. Rand, 1866 Linterre 1 QB 230 at p.232, Blanburn, J. said, "There is no doubt that ally direct pecuniary the interest, however small in the subject of inquiry, does disqualify a person from acting as a judge in Atta. Halsbury 4th edition volume I para 68 states that,
There is a presumption that any direct financial interest, however small, in the matter in dispute disqualifies a person from adjudicating. The pecuniary interest involved in the Trillium transaction can by no means be regarded as small. It has been noted that a judge shall disqualify himself or herself from participating in any proceedings in which the judge is unable to decide the matter impartially or in which it may appear to a reasonable observer that the judge is unable to decide the matter impartially. The reasonable observer, according to the Bangalore draft, is a reasonable, fair-willed and informed person, who might believe that the judge is unable to decide the matter impartially. It is important to draw specific reference to the expansion of the law on automatic disqualification of judges as enunciated by the House of Lords in R. V. Bow Street Metropolitan Stipendiary Magistrate ex parte Pinochet Ugarte, 19991 All ER 577, in Pinochet. A petition had been brought by Senator Pinochet to set aside an order made by the House of Lords on 25 November 1998. It was said the links between one of the members of the appellate committee who heard the appeal, Lord Hoffman, and Amnesty International, AL, were such as to give the appearance that he might have been biased against Senator Pinochet. It appears that neither Senator Pinochet nor, save to a very limited extent, his legal advisers were aware of any connection between Lord Hoffman and AL until after the judgment was given on 25 November. Two members of the legal team recalled that they had heard rumors that Lord Hoffman's wife was connected with AL in some way during the Newsnight program on television on 25 November. An allegation to that effect was made by a speaker in Chile. On that limited information, the representations made on Senator Pinochet's behalf to the Home Secretary on 30 November drew attention to Lady Hoffman's position and contained a detailed consideration of the relevant law of bias. On 10 December 1998, Senator Pinochet lodged the present petition asking that the order of 25 November 1988 should either be set aside completely or the opinion of Lord Hoffman should be declared to be of no effect. The sole ground relied upon was that Lord Hoffman's links with AL were such as to give the appearance of possible bias. It is important to stress that Senator Pinochet made no allegation of actual bias against Lord Hoffman. His claim was based on the requirement that justice should be seen to be done as well as actually being done. The evidence adduced with regard to the Trillium matter clearly establishes that the Chief Justice had a pecuniary interest in the subject matter. The contrasting feature of this case, as distinguished from Pinochet, is that in Pinochet the House of Lords were confronted with a situation where the outcome of the litigation did not lead to financial benefit to anyone. The interest of Amnesty International in the litigation was financial. It was a broad public policy interest. However, in this case, the Chief Justice had a significant pecuniary interest in the case before her, and there was failure on her part that interest. There is no need to inquire into where there was likelihood of bias. The mere fact that the relationship was not disclosed means that justice has not been seen to be done. See the observations of Lord Widgery C.J. in R versus Altrincham Justices _ex ante Penferton 1975, 1, QB 549 at p. 552. We note that the jurisprudence of the European Convention of Human Rights insists that the appearance of bias, even if there is no actual bias, is sufficient to taint a decision. It has been observed that the test O1 bias is whether the fair-minded and informed observer, having considered the facts,
would conclude that there was a real possibility that the tribunal was biased. See Laval v Northern Shorts Limited, 2003, UK FIL 35. If partiality is reasonably perceived, that perception is likely to leave a sense of grievance and of injustice having been done, thereby destroying confidence in the judicial system. It is also relevant to note the effect of Section 49(3) of the Judicature Act, which provides that, where any judge who is a party or personally interested is a judge of the Supreme Court or the Court of Appeal, the action, prosecution, proceeding or matter to or in which he is a party or is interested, or in which an appeal from his judgment shall be preferred, shall be heard or determined by some other judge or judges of the said court. Conduct of the Chief Justice in this matter clearly amounts, in our view, to misbehavior. අග්‍රවිනිශ්චයකාර දුරය මහජන විශ්වාසය උපරිම මට්ටමින් තිබිය යුතු තනතුරකි. සාමාන්‍ය පුද්ගලයෙකුට වඩා සුවිශේෂී තත්ත්වයක පැවැත්මක් අග්‍රවිනිශ්චයකාරවරයෙකුගෙන් අපේක්ෂා කෙරේ. මෙවැනි තත්ත්වයක පැවැත්මක් කිලිටිවීමක් මෙම දුරය දරන්නෙකුට ඇතිවීම මහජන විශ්වාසය කඩවීමකට හේතුවක් බව ඔබ කමිටුව නිරීක්ෂණය කරයි. විෂම පැවැත්ම පිළිබඳ කාරණාව ඔප්පු කිරීම සඳහා මීටත් වඩා කරුණ අවශ්‍යයි එබ කමිටුව විශ්වාස නොකරයි. විෂම පැවැත්මක ක්‍රියාවලිය සඳහා අවශ්‍ය ප්‍රමාණන්ට වඩා කරුණු ඔප්පු වී තිබෙන බව ඔබ කමිටුව නිගමනය කරයි. චෝදනා අංක 2 අංක චෝදනාව මෙසේය. ඉහත කී දේපළ මිලදී ගැනීම සඳහා ගෙවීම් කිරීමේදී උපයාගත් ආකාරය හෙළි කළ නොහැකි රු. 1,93,62,500 ක මුදලක් එම දේපළ මිලදී ගැනීමට පෙර එම දේපළ විකුණන ලද සිටි හවුසින් ඇන්ඩ් රියල් එස්ටේට් කම්පැනි ලිමිටඩ් සහ ට්‍රිලියම් රෙසිඩන්සිස් සමාගමට ගෙවීමෙන් ද සිදු කරන ලද විෂම පැවැත්ම. මේ චෝදනාව සම්බන්ධයෙන් ආචාර්ය ශිරාණි බණ්ඩාරනායක ගරු අගවිනිසුරුතුමිය ඇගේ විත්ති වාචිකයේ සඳහන් කර ඇත්තේ රුපියල් 1,93,62,500 ක මුදල ට්‍රිලියම් මහල් නිවස මිලදී ගැනීමට කළ ප්‍රතිෂ්ඨාවේ කොටසක් බවත් රු. 1,93,62,500 ක මුදල් ඇගේ සහෝදරිය විසින් ප්‍රේෂණය කරන ලද රුපියල් 2,96,88,255.88ට ඇතුළත්ව ඇති බවත් එකී රුපියල් 1,93,62,500 එකී දේපළ මිලදී ගැනීමේදී විකුණුම්කරු වෙත ප්‍රේෂණය කොට ඇති බවත් එකී 1,93,62,500 ක මුදල තමාට අයත් නොවන බවත්ය. විශේෂ කාරක සභාව වෙත ඉදිරිපත් කරන ලද කරුණු මත පහත සඳහන් කරුණු කමිටුවේ අවධානයට යොමු විය. 1. ට්‍රිලියම් මහල් නිවාසය මිලදී ගැනීමේදී ආචාර්ය ශිරාණි බණ්ඩාරනායක ගරු අගවිනිසුරුවරිය විසින් චෙක්පතක් මගින් ප්‍රතිෂ්ඨාව ගෙවා ඇති බවත් එකී චෙක්පත උපලබ්ධ වී ඇති බවත්. 2. අංක 895 දරන ඔප්පුව ලියා සහතික කිරීමට පෙර ගැනුම්කරුගෙන් ලබාගත් බවට ඔහු විසින් පිළිගෙන සිය නොතාරිස් සහතිකයේ සඳහන් කර ඇති බව. 3. එකී ඔප්පුවේ නොතාරිස් සහතිකයේ මුදල් ගෙවීම් මුදලින් ලබාගත් බවට සඳහන් කර ඇති අතර විත්ති වාචක ප්‍රකාශනයේ සඳහන් වන්නේ චෙක්පත්වලින් ගෙවූ බව වන අතර ආචාර්ය එස්. බණ්ඩාරනායක ගරු අගවිනිසුරුවරිය විසින් මෙම පරස්පර විරෝධී තත්ත්වය සම්බන්ධයෙන් කමිටුව සෑහීමකට පත්වන පරිදි කරුණු දැක්වීමට අපොහොසත් වූ බව. 4. අගවිනිසුරුවරිය විසින් එකී වෙනස සහ මිල ගෙවූ ආකාරය චෙක්පතක් මගින්ද මුදලින්ද යන පරස්පර විරෝධතාවය පිළිබඳ පැහැදිලි කිරීම සඳහා සාක්ෂි කිසිවක ඉදිරිපත් නොකළ අතර එකී රු. 1,93,62,500
මුදල ඇත්ත වශයෙන්ම ගෙවන ලද්දේද නැද්ද යන්න පිළිබඳව සාධාරණ සැකයක් මතු වී ඇත. මෙම කරුණ වැඩිදුර විමර්ශනය සඳහා බලධාරීන් වෙත යොමු කළ යුතුව ඇත. පහක් සත්‍ය වශයෙන් මිලදීගත් දින වන 2012 ජූලි 20ට බොහෝ කාලයක පෙර සිට එනම් 2008 මාර්තු 28 තරම් පසු කලක සිට විවිධ මුදල් ලැබීම් පිළිබඳව සාක්ෂි ඇති අතර එලෙස අගවිනිසුරුවරියගේ ගිණුම්වලට අදාළ දේපළ මිලදීගත් දිනට පසුවද මුදල් පේෂණය වී ඇති අතර ඒවා විමර්ශනයක් සඳහා යොමු කළ යුතු වේ. කෙසේ වෙතත් කමිටුව වෙත දැනට ඉදිරිපත් වී ඇති කරුණු චෝදනාවේ සඳහන් වරද ස්ථාපනය කිරීම සඳහා ප්‍රමාණවත් බවට සෑහීමකට පත් නොවේ. තුන්වන චෝදනාව NDB බැංකුවේ කොළඹ 07 ධර්මපාල මාවතේ පිහිටි ශාඛාවේ 1.050.013.24 1.1.0.04637 1.0.0.2.0.136 1.0.1.14772 යන ගිණුම්වලට 2011 අප්‍රේල් 18 සිට 2012 මාර්තු 27 දින දක්වා කාලය තුල රුපියල් මිලියන 34ක් පමණ විදේශීය මුදල් තැන්පත් කිරීමෙන් පසු එම තොරතුරු අධිකරණ නිලධාරියෙකු විසින් ලබා දිය යුතු වාර්ෂික වත්කම් සහ බැරකම් ප්‍රකාශයේ සඳහන් නොකිරීම. අගවිනිශ්චයකාරවරිය විසින් ඉදිරිපත් කර ඇති ඇයගේ විත්තිවාචකය පිළිබඳ ලිඛිත ප්‍රකාශයේ 8.1 ඡේදයේ 3 වන චෝදනාවේ දක්වා ඇති වාර්ෂික වත්කම් හා බැරකම් කුමක්ද යන්න විමසා ඇත. පසුව අග්‍රවිනිශ්චයකාරවරිය විසින් එම වාදනාවට පිළිතුරු සපයා ඇත. එකී චෝදනාවට පිළිතුරු දෙමින් ඇය ප්‍රකාශ කර සිටින්නේ රුපියල් මිලියන 34ක විදේශීය මුදල් ඇයගේ ගිණුමට ලැබී නොමැති බවත්. එහෙත් ඇයගේ සොහොයුරිය විසින් රුපියල් 2,98,88,225.38ක මුදලකට සමාන මුදලක් ඔස්ට්‍රේලියාවේ සිට ට්‍රිලියම් නිවාසවලින් නිවසක් මිලදී ගැනීම සඳහා එවූ බවයි. තවද එම මුදල අග්‍රවිනිශ්චයකාරවරිය සතු මුදලක් නොවන බවත් ඇය ප්‍රකාශ කර ඇත. තවදු ඉහත කී නිවස මිලදී ගැනීමෙන් පසු ඉතිරි වූ රුපියල් ලක්ෂ 8ක මුදලක් තම දෙමාපියන් වෙනුවෙන් දානයක් දීම සඳහා තබා ගන්නා ලෙසට තම සහෝදරිය උපදෙස් දුන් බවත් ඇය ප්‍රකාශ කර ඇත. තවද අග්‍රවිනිශ්චයකාරවරිය තම විත්තිවාචකයේ ප්‍රකාශ කර ඇත්තේ මාර්තු 31 2012 වන දිනට අදාළ වත්කම් හා බැරකම් ප්‍රකාශයේ රුපියල් 1,61,819.131ක මුදලක් අග්‍රවිනිශ්චයකාරවරිය විසින් තම සහෝදරිය වෙනුවෙන් නිවසක් මිලදී ගැනීම සඳහා තබාගෙන සිටින බව දන්වා ඇති බවත්ය. NDB බැංකුව විසින් මෙම කාරක සභාව වෙත ලබා දී ඇති අග්‍රවිනිශ්චයකාරවරියගේ ගිණුම්වලට අනුව වගඋත්තරකාරියගේ සහෝදරිය විසින් ඔස්ට්‍රේලියාවේ සිට අග්‍රවිනිශ්චයකාරවරියගේ ගණුම්වලට විදේශීය මුදල් එවා ඇති බව පෙනේ. කෙසේ වෙතත් එකී ගිණුම් පිළිබඳව සියුම්ව සලකා බැලීමේදී පෙනී යන කරුණක් වනුයේ අග්‍රවිනිශ්චයකාරවරිය වෙත ලැබුණ ඉහත කී විදේශීය මුදල් ඇය විසින් ආයෝජනය කර ඇති බවයි. කෙසේ වෙතත් අග්‍රවිනිශ්චයකාරවරිය විසින් ට්‍රිලියම් නිවාස ව්‍යාපෘතියෙන් නිවසක් මිලදී ගැනීම සඳහා මුදල් ගෙවා ඇති බව මෙම කාරක සභාව ඉදිරියේ ඉදිරිපත් වූ ලේඛන හා සාක්ෂිවලින් පැහැදිලි විය. අග්‍රවිනිශ්චයකාරවරිය තම සහෝදරිය විසින් එවන ලද විදේශීය මුදල් ආයෝජනය කිරීම කර ඇති බව ඇයගේ බැංකු ගිණුම් ප්‍රකාශවලින් පෙනී යනහි. එම මුදල් අග්‍රවිනිශ්චයකාරවරියගේ ප්‍රයෝජනයට ගෙන ඇති අවස්ථාවක එම මුදල් වෙනත් අයෙකු වෙනුවෙන් දරන බව හෙළි කිරීමට අග්‍රවිනිශ්චයකාරවරිය අපොහොසත්ව ඇත.
එකී හෙළි කිරීමට අපොහොසත් වීම ඇය විසින් වර්ෂ මාර්තු 31 2012 දිනට අදාළව ලබා දී ඇති වත්කම් හා බැරකම් ප්‍රකාශයේ දක්වා ඇති ඇයගේ සහෝදරියට අයත් ඒ කියනු ලබන මුදලට අමතරව ඇති මුදලක් වේ. එනම් ඇය විසින් මුල් අවස්ථාවල නිවස මිලදී ගැනීමට කරන ලද ගෙවීම්වලට සම්බන්ධ මුදල්වලට අදාළ වන්නේය. එවැනි තත්ත්වයක් යටතේ අග්‍රවිනිශ්චයකාරවරිය විසින් වර්ෂ 1988 අංක 74 ධන පනතින් සංශෝධිත 1975 අංක 1 දරන වත්කම් හා බැරකම් ප්‍රකාශ කිරීමේ පනත යටතේ ඉදිරිපත් කළ යුතු වත්කම් හා බැරකම් ප්‍රකාශවල ඇය විසින් තම සහෝදරිය වෙනුවෙන් මුදල් දරා සිටින බව දන්වා සිටියද අග්‍රවිනිශ්චයකාරවරිය කියන ආකාරයට ඇයගේ සහෝදරිය විසින් එවන ලද මුදල් ආයෝජනය කිරීමෙන් ඇය ලබාගත් පොලී මුදල් පිළිබඳව ඇය කිසිවක් සඳහන් කර නොමැත. කෙසේ වෙතත් මෙම කරුණු සම්බන්ධයෙන් සම්පූර්ණ පැහැදිලි කිරීමක් කළ හැකිව තිබුණේ අග්‍රවිනිශ්චයකාරවරිය වේ. එහෙත් ඇය මෙම ස්ථාවර කමිටුව ඉදිරියේ සාක්ෂි නොදීම හේතුවෙන් එකී චෝදනාව පිළිබඳව අවශ්‍ය කරුණු දැනගැනීමට මෙම කමිටුවට නොහැකි විය. එබැවින් එකී චෝදනාව සම්බන්ධයෙන් තීරණයකට පැමිණීමට මෙම කමිටුවට හැකියාවක් නොවිය. තවත් කොටසක් බලාපොරොත්තු වන්න පාර්ලිමේන්තුවේ ලේඛන අන්තර්ගතයන් ආශ්‍රයෙන් යූ.වේ. සුමිත් කොඩිතුවක්කු විසිනි.